පින්නතුන් හිතන්න ඔය ඇත්තෝ මුදලක් අරගෙන හොඳ තරු හතේ හෝටලයකට යනවා. ගිහිල්ලා කාමරයක් අරගෙන ඉන්නවා. ඉතින් ඒ හෝටලේ ඉන්න අය හරි හොඳට සලකනවා. කොහොමද සලකන්නේ? නෝනා මොනවද ඕන? මහත්තයා මොනවද ඕන? ඕන දෙයක් තියෙන අපිට කියන්න. හැම දෙයක්ම දෙනවා. ඉල්ලන දේ දෙනවා. ටික දවසක් යනකොට අතේ තිබුණු සල්ලි ටික ඉවර වෙනවා. ඊට පස්සේ කියනවා මට තව දවස් දෙක තුනක් ඉන්න පුළුවන්ද? මං දැන් නම් අතේ මං ගාව සල්ලි නෑ. මං ගිහිල්ලා සල්ලි දෙන්නම්. ඊට පස්සේ අර හොඳට කතා කරපුවා අනිත් පැත්තට හැරිලා තව වචන දෙක තුනක් කියලා අල්ලලා එළියට දාන්න පුළුවන්. මොනවද ඕනේ? සල්ලි තිබුණොත් ඉන්න පුළුවන්. පින්නතුනේ මනුස්ස ලෝකෙ, දිව්‍ය ලෝක, බ්‍රහ්ම ලෝක යන්නත් අපි ළඟ වියදම් තියෙන්න ඕන. මොනවද ඒ? පින නැමැති වියදම තියෙන්න ඕන.